හලෝ ළමයි, කොහොමද? ඉතින් අද බලන්න යන්නේ ස්පෙෂල් බේබි සෙට් එකක් හැදෙන හැටි. ඉතින් මේ චූටි පුතු පැටියෙකුට තමයි මේක හැදෙන්නේ. ගොඩක්ම ගොඩක් ස්පෙෂල් සෙට් එකක්. ඉතින් දැන් එම්බ්‍රොයිඩර් පාර්ට් එක ඉවරයි. තාම ෆුල් සෙට් එකේ වැඩ ඉවර නෑ. ඔන්න බලන්න ලස්සන සෙට් එකක් හැදෙන්නයි යන්නේ. ඉතින් හැමදාම කියනවා වගේ ඔයාලටත් මේ වගේ බේබි අයිටම් ඕන නම් දැන්ම Dream Harsh Baby Products අපේ පේජ් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් එහෙනම් මේකේ වැඩ ඉවර වෙච්ච ගමන් ඔයාලට වීඩියෝ එකකින් අරන් එන්නම්. ලස්සනයිද කියලා කියන්න.